මා දැවුණාවේ ප්‍රේමේ නැවිලා මට ආයේ ඕනා. අයියෝ මොන කංකරච්චලයක්ද බං මේ? එහෙම කියන්න එපා අම්මේ. අයියාගේ ගායන හැකියාව හෙලා දකින්න එපා. හෙලා දකිනව නෙමෙයිනේ බං. අහන් ඉන්නනේ බැරි. එහෙනම් අම්මේ මං වෙන සින්දුවක් කියන්නද? කියන්න නෙමෙයි. සින්දු වලින් දෙවනත් කරන මහා සංගීත සැණකෙළියක්ම තියෙන්නේ බං. කොහෙද අම්මේ ඕක තියෙන්නේ? කබුරුපිටිය කොරබුරුවාන විද්‍යාලයේ ක්‍රීඩා පිටියේදී. අම්මට සිරි එහෙමද? කවදද අම්මේ ඕක තියෙන්නේ? මාර්තු 11 ඉඳන් 15 වෙනකන් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. සෙව්වන්දි විතානගේ, ප්‍රදීප් දිල්ෂාන්, සුපුන් දිසානායක, මිහිරංග බාලසූරිය, ඔලි ලිවානා, සමුදි සෙනායා, පියුමි තක්ෂිලා ඇතුළු හදවැදි තරුත් එක්ක නැට වෙන දවස් පහක්. නැටිල්ලක් තමයි නේ. ආ ඒ විතරක් නෙමෙයි. මාරකලිද, බවුන්සර්, වෝටර්ෆෝල්, ඉලෙක්ට්‍රික් කාර්, සැන්ඩ දර්ශන ඇතුළු එකී මෙකී නොකී ආතල් ගොඩයි. ටිකට් එකක් එක්ක අයිස්ක්‍රීම් එකකුත් දෙනවලු. අයිස්ක්‍රීම් දෙනව නම් මං අනිවාර්යෙන් යනවා. සතුටු වෙන්න විනෝද වෙන්න ඔයත් එන්න. ඒ වුණාට අම්මේ අපේ අයියට වගේ ලස්සනට සින්දු කියන්න කාටවත් බැ. බලන්නකො මේ කටහඬේ තියෙන ලස්සන. ආයේ නුඹ.